අයිබෝන් සුබ දවසක්. පුරුදු විදිහටම ටොප් විත් දිනේෂ් වැඩසටහනත් එක්ක තමයි හිතුතුනේ වෙලා ඉන්නේ. ඔබ දන්නවා දැනටමත් කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ කුමක් පිළිබඳවද කියලා. හොරු සහ බොරු පිළිබඳව අපිට කතා කරන්නට සිද්ධ වෙනවා මේ දැන් සිද්ධ වෙන දේවල් එක්ක. මොකද වර්තමාන ආණ්ඩුව පිළිබඳව කතා කරද්දී ඔවුන් බලයට පැමිණෙන්න කලින් ප්‍රකාශ කළානේ ප්‍රතිපත්ති ප්‍රකාශ ලබා දුන්නා. මැතිවරණ වේදිකාවල විවිධ දේවල් ප්‍රකාශ කළා. අන්න ඒ දේවල් සහ දැන් බලයට ආවට පස්සේ කියන දේවල් සහ කරන දේවල් එක්ක මේ දේවල් අතර විශාල පරස්පරතාවයක් ජනතාව දකිනවා. මෙන්න මේ කලින් කියපු දේවල් සහ දැන් කරන දේවල් සහ දැන් කියන දේවල් අතර මේ තිබෙන පරස්පරතාවය හරහා මේ ආණ්ඩුවට නම පට බැඳිලා තියෙනවා පච ආණ්ඩුව කියලා. ඉතින් ඇයි මේ පච ආණ්ඩුව කියලා මේ නම පට බැඳින්නේ? බොහෝ පිරිසක් ආණ්ඩුවේ සිටින ආණ්ඩුව නියෝජනය කරන බොහෝ පිරිසක් කට ඇරියොත් කියන්නේ බොරු. ඉතින් ඒ බව දැනටමත් ඔප්පු වෙලා හමාරයි. ඔබට මතක ඇති බලයට පැමිණෙන්න කලින් නිලන්ති කොට්ටහච්චි කියන මේ മന്ത്രിවරිය දැන් වර්තමාන മന്ത്രിවරිය ඒ වෙලාවේ NPP එක නියෝජනය කරමින් මැතිවරණ වේදිකාවල කිව්වා ලස්සන බොරුවක්. දැවැන්ත බොරුවක්. ඒ කුමක්ද? ඒ හරහායට නමුකුත් පට බැඳුනා උගණ්ඩා කුමාරි කියලා. රාජපක්ෂලාගේ සල්ලි තියෙන්නේ උගණ්ඩාවේ. ඒක අපි දන්නවා. අපි ඒ සල්ලි ගේනවා, ගෙනල්ලා භාණ්ඩාගාරයට දානවා ජනතාව වෙනුවෙන් කියලා ලොකුවට ඇස් ලොකු කරලා කටවුරු කරලා කිව්වා. නමුත් ඒ කියපු දේ අතේ පැලවෙන බොරුවක් බවට දැන් මේ විදිහටපත් වෙලා හමාරයි. බලය ගන්න මෙච්චර බොරු කන්දරාවක් කියපු ආණ්ඩුවක් අපි දැකලා නැහැ. ඉතින් ඒක නිසා දැන් අලුත්ම බොරුව දැන් උගණ්ඩා කුමාරී පත් වෙලා තිබෙනවා බොරුවෙන් උපන් කුමාරී බවට. ඒ කියන්නේ ඇය අලුත්ම බොරුවක් ඔන්න කියලා තියෙනවා. ඒ බොරුව පිළිබඳව තමයි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඒ බොරුව ඇතුළු බොරු කීපයක් පිළිබඳව කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. නිලන්ති කොට්ටහච්චි මැතිවරණ වේදිකාවක කියනවා මේ අවුරුද්දට දැන් අවුරුදු සමය පහුණා. මේ අවුරුද්දට ඔයාලගේ දුරකථනයට SMS එකක් ආවේ නැහැ නේද රටේ ජනාධිපතිවරයාගෙන්? නමුත් කලින් ජනාධිපතිවරු ඔයාලගේ දුරකථනයට සුබපැතුම් පණිවිඩයක් අලුත් අවුරුද්ද සඳහා එව්වා නේද කියලා අහනවා. ඔව් ඒක ඇත්ත. හිටපු ජනාධිපතිවරු සියල්ලම පහේ මේ දුරකථනයට තාක්ෂණයේදී දුරකථනයට කෙටි පණිවිඩයක් එවනවා සුබපතල අවුරුද්දට රටේ නායකයන්. ඉතින් ඒක සිද්ධ වුණා. නමුත් මේ වතාවේ එහෙම කෙටි පණිවිඩයක් ආවේ නැහැ. මේවා ප්ලෑන් කරලා මේ කරන්නේ. දැන් කෙටි පණිවිඩය එව්වේ නැහැ. එවන් ඊට හසර තිබ්බා. නමුත් එව්වේ නැහැ. මැතිවරණ වේදිකාවේ මේක මාතෘකාවක් කරගන්න ඕන හින්දා. ඒක තමයි ඇත්ත කතාව. ඒ වගේම දැන් මේකට ඉත්තාවුනේ කවුද? නිලන්ති කොට්ටහච්චි. ඇය හරහා ප්‍රකාශ කරුවා මෙන්න මෙහෙම දෙයක් වුණා නේද කියලා. හරි. අපි බලමු සාමාන්‍යයෙන් ඇය පැවසුවා ලක්ෂ 980ක වගේ ප්‍රමාණයක් ඉතිරි කළා අපි මේ කෙටි පණිවිඩ එවන්නේ නැතිව කියලා. ඒ කියලා කියන්නේ දැන් ඒ වක්‍රව පැවසුවේ අනිත් ජනාධිපතිවරු එක් වතාවකට ලක්ෂ 980ක් මේ කෙටි පණිවිඩ එවන්න වැය කරලා තියනවා කියන එකනේ. සමාජ මාධ්‍යයෙන් අරගෙන ඇය ප්‍රකාශ කළා. එහෙමනම් අපි බලමු මේ කතාව ඇත්තද කියලා. සාමාන්‍යයෙන් කෙටි පණිවිඩයට යන වියදම ඒ සමාගමක් කෙටි පණිවිඩයක් සඳහා අය කරන වියදම මුදල ඔබ දන්නවා. සාමාන්‍යයෙන් 740ක් විතරනේ අද වර්තමානයේ වෙන විට. එහෙමනම් ලංකාවේ දුරකථන කීයක් තියෙනවද? සාමාන්‍යයෙන් ගණනය කරලා තියෙනවා දුරකථන මිලියන 29.3ක් වගේ ප්‍රමාණයක් ලංකාවේ තියෙනවා කියලා. එහෙමනම් ඔබට හැකියාව තිබෙනවා මේ මිලියන 29.3 වැඩි කරන්න 740 මේ සෑම දුරකථනයකටම කෙටි පණිවිඩයක් යවුවා. එන ගාන මේ අපි හදාගන්න උත්සාහ කරන්නේ. එහෙම බැලුවත් සාමාන්‍යයෙන් වියදම මිලියන 12ක් වගේ. මිලියන 12ක් වගේ. ඇය ප්‍රකාශ කරනවා මේ ඇත්ත වගේ කියන බොරු මේවා. ඇත්ත වගේ ඇස් ලොකු කරලා කටවුරු කරලා කියන බොරු. ලක්ෂ 980ක් ඔන්න වැය කරා කියලා. ඒ 980ම අපි ඉතිරි කළා. ඒකනේ දැන් ඔය කියන්නේ. එහෙමනම් දැන් හැකියාව තිබෙනවා සංඛ්‍යාලේඛන ඇති දත්ත ඇති අනිකුත් ජනාධිපතිවරු මේ කෙටි පණිවිඩයක් සඳහා කීයක් වැය කරලා තියෙනවද කියලා.
මේ කෙටි පණිවිඩ සඳහා කීයක් වැය කරලා තියෙනවද කියලා. හොයලා බැලුවාම මේ කෙටි පණිවිඩ යැවීම සඳහා මේ සමාගම් වලින් සාමාන්‍ය රටේ නායකයාගෙන් මුදලක් අය කරලා නැති වගේ තමයි පෙනී යන්නේ. මේ සමාගම දැන් සාමාන්‍ය රටේ ජනාධිපතිවරයා වෙනුවෙන් ඒ වගේ දැවැන්ත සමාගම් රටේ සුප්‍රසිද්ධ සමාගම් ඒ වගේ දේවල් කරනවා, අනුග්‍රහය දක්වනවා. අන්න එහෙම සමාගම් විසින් දුන්නු අනුග්‍රහයක් කරහා තමයි මේ කෙටි පණිවිඩ එවලා තියෙන්නේ මේ වෙනකන්. ඒකට කිසිදු මුදලක් වැය කරලා නැති වගේට තමයි තොරතුරු වාර්තා වෙන්නේ දැනට. එහෙමනම් මෙච්චර මේ බොරු කියන්න ඇය කාගේ හරි කොන්ත්‍රාත්තුවක්ද ඉටු කරන්නේ. එහෙමත් නැත්නම් මේ නොදැනද කියන්නේ. නොදැන කියනවා වෙන්න බෑ. මෙච්චර බොරුවක් නොදැන කියන්න බෑ. සාමාන්‍යයෙන් මැතිවරණ වේදිකාවක උනත් දෙයක් ප්‍රකාශ කරද්දී ඒ පිළිබඳව ඊට කලින් සොයා බලන්න ඕනේ. සොයා බලලා හරි දේ දැනගෙන තමයි ඉදිරිපත් කරන්න ඕනේ. එහෙමනම් උගන්නා කුමාරි දැන් බොරුවෙන් උපන් කුමාරි බවට පත් වෙනවා මේ වගේ ගල් පැලෙන බොරු ඇද බානකොට. එතකොට නලින්ද ජයතිස්ස දැන් මේ නිලන්ති කොට්ටාච්චි විතරක් නෙමෙයි තවත් කීප දෙනෙක් ඉන්නවානේ බොරු කියන දැනට බොරු කියපු නලින්ද ජයතිස්ස මාධ්‍ය ප්‍රකාශකවරයා විදිහට ඉස්සරහට එනවා. ආවම මාධ්‍යවේදීන් මේ පිළිබඳව ප්‍රශ්න කරනවානේ. ප්‍රශ්න කරනකොට ඔහු කරන්නේ කුමක්ද? ඔවුන්ව සුද්ධ කරන්න හදනවා නැත්නම් ඔවුන්ව ෂේප් න්‍යායයෙන් ඒ පිළිබඳව එතනින් ගැලවෙන්න හදනවා. මොකක් හෝ දෙයක් කියලා ලිස්සලා යන්න තමයි නලින්ද ජයතිස්ස උත්සාහ කරන්නේ. ඔහු කියනවා මේ පිළිබඳව ප්‍රශ්න කරනකොට මාධ්‍යවේදීන් ආණ්ඩුවේ සාමාන්‍ය බොරු කියන 4-5ක් ඇති. නමුත් ඒ 4-5 නිසා මුළු ආණ්ඩුවටම ගහන්න එපාලු. සාමාන්‍යයෙන් ආණ්ඩුව නියෝජනය කරන නියෝජිතයෙක්, ජනතා නියෝජිතයෙක් දෙයක් කියනකොට ඒකෙන් නියෝජනය වෙන්නේ ආණ්ඩුවනේ. ඒකෙන් නියෝජනය වෙන්නේ ආණ්ඩුව. ඒක තමයි සාමාන්‍ය දේ. ඔහු එහෙම ඒ විදිහට කියනවා නම් මේ 4-5 දෙනෙක් ඉන්නවා බොරු කියන එක ගණන් ගන්න එපා. ඒ හරහා මුළු ආණ්ඩුවටම ගහන්න එපා. සමස්ත ආණ්ඩුවටම ගහන්න එපා කියලා ඔහු කියනවා නම් ඒ න්‍යායම මෙන්න මෙතෙන්ටත් වැදගත් වෙනවා. කොතෙන්ද? කලින් ආණ්ඩුවල ඔය හොරකම් කරපු 4-5 දෙනෙක් ඉන්න ඇති. ඒ 4-5 දෙනා අල්ලගෙන ඒ සමස්ත ආණ්ඩුවටම නොගහ ඉන්න තිබ්බා. එහෙම ගැහුවේ කවුද? 225ම හොරු කියලා ගැහුවේ කවුද? මේ වර්තමානයේ බලයේ ඉන්න පිරිසම තමයි ඔය නලින්ද ජයතිස්සලා ඇතුළු අනුර දිසානායක ඇතුළු පිරිස තමයි එහෙම කරේ. අර න්‍යාය එතෙන්ට එහෙමනම් මෙතෙන්ටත් ඒ න්‍යාය ඒ විදිහටම බලපැවැත්විය යුතුයි. ඒක තමයි ඇත්ත කාරණේ. එහෙම තමයි විය යුත්තේ. ඒක එහෙමනම් කියලා අපි කියන්නේ. හරි. එතකොට ඔවුන් ඒ වෙලාවේ කියලා තියෙන්නේ බොරුවක්ද? 225 හොරු කිව්වේ බොරුවක්ද? ඔව්. දැනට බොරුවක් බවට පත් වෙලා තියෙනවා මොකද? කිසිම කෙනෙකු තාම හොරෙක් හොයාගන්නට හැකියාවක් ලැබිලා නැහැ නේද? හරි. ඒ වගේ තව පුද්ගලෙක් තමයි නලින් හේවගේ කියන්නේ වර්තමාන ආණ්ඩුවේ ඉන්න මන්ත්‍රී මහින්ද නියෝජ්‍යපති නේද? කොහොම වුණත්. හරි. ඔහු කලින් පැවසුවා විට්ස් කාර් එකක් ලක්ෂ 12කට විතර දෙන්න පුළුවන්. මේ ආණ්ඩුව මේ මොනවද කරන්නේ? මිනිස්සුන්ව කූරා කරනවා. මිනිස්සුන්ට ජීවිතයක් ගෙවන්න ඉඩ දෙන්නේ නැහැ. වාහන වලට අසීමිත ලෙස බදු අය කරන ඔය ආදි වශයෙන් ඔන්න ප්‍රකාශ කළා. ඒ ප්‍රකාශ කරපු නලින් හේවගේ දැන් කියනවා මම එහෙම කිව්වේ නැහැ. මොකද වාහන පිළිබඳව කතා කරද්දී මේ වෙන විට වාහන ආනයනකරුවන් ප්‍රකාශ කරනවා ආනයනය කරපු වාහන ටිකක් දැන් ඔන්න සේල් වල වේලෙනවා කියලා. මොකද අලෙවි වෙන්නේ නැහැ. ඒ තරම් දැවැන්ත බදු ප්‍රමාණයක් අසීමිත බදු ප්‍රමාණයක් ගහලා තියෙන්නේ වාහන වලට මිල අධිකයි. ඒක නිසා ඒ පිළිබඳව මතක් කරන්න ඕනේ ඒවා ෆේල් ප්‍රොජෙක්ට්ස්. මොකද වාහන ආනයනය කිරීම තාවකාලිකව නතර කරලා තිබුණා රටේ ආර්ථික තත්ත්වයත් එක්ක. මොවුන් ආපු ගමන් පඬිතුයෝ වගේ වාහන ආනයනය කරන්නට අවසර ලබා දුන්නා. මිනිසුන්ට මොකද තුන්ු පොරොන්දු ඉෂ්ට කරන්න එපයි. ඒ අවසර ලබා දුන්නා වගේ නෙමෙයි වාහන ආනයනය කරා අනිත් පැත්තෙන් ගහුවා අසීමිත ලෙස බදු. දැන් වාහන විකිණෙන්නේ නැහැ. වාහන ආනයනය කරුවන් දැන් අමාරුවේ වැටලා ඉන්නේ. මේවා ප්‍රතිඅපනයනය කරන්න සිද්ධ වෙයිද කියන තැන තමයි ඕන්නේ. එහෙම වුණොත් ඔවුන් තවත් අමාරුවේ කියන තමයි ප්‍රකාශ වෙන්නේ.
එතකොට නලිනේ වගේ තව කිව්වා භාණ්ඩාගාර සංචිත පිළිබඳව. අපි එනකොට තිබ්බේ මිලියන 20ක් විතර භාණ්ඩාගාරයේ සංචිත. දැන් අපි බිලියන 6 ගානකට ගෙනාවා. ඒකත් පට්ටපල් බොරුවක්. ඒ පිළිබඳව නලින්ද ජයතිස්ස කතා කළා අපිට මතකයි මාධ්‍ය හමුවක. ඉතින් මේවා හිතලා කියන බොරු නෙමෙයි. හිතලා කියන බොරු නෙමෙයිද මේවා? මේවා ඉබේ කියවෙන දේවල්. නොදැනුවත්කම නිසා කියවෙන දේවල්. දන්නේ නැත්නම් ඔයාලා බලලා කියන්න ඕනේ. මේ රට මේ ආණ්ඩුව බාර ගන්නකොට සංචිත ඩොලර් බිලියන 5.9 ගාණක් තිබුණා මම හිතන්නේ. 5.9ක් විතර තිබුණා. ඉතින් එහෙම තිබ්බ එක තමයි මේ දැන් 6.9 ගාණකට වැඩි වෙලා තිබෙනවා කියන එක. හා ඔය සියලු දේවල් ඒ ඇග්‍රීමන්ට් එක විතරම ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ හරහා ලැබෙනවා මුදල් ණය ආධාර ලැබෙනවා. ඉතින් ඒ හරහා සංචිත වැඩි වෙන්නට හැකියාව තිබෙනවා. නැතුව මේ අමුතුවෙන් මේ මාස 6ට මේ මිලියන 20 ඉඳන් 6 බිලියන 6.3 දක්වා ගෙනාව නෙමෙයි. ඒක පට්ටපල් බොරුවක් බවට ඔන්න පත් වුණා. ඒක කියයි කිව්වේ නෑ මම කියලා නේද? එහෙම බුලට් තමයි ඉන්නේ. කොහොම වුණත් දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ආපු කණ්ඩායමක් විදියට තමයි මේ කණ්ඩායම ජනතාව හැඳින්වුවේ. ඉතින් ඒ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ආපු කණ්ඩායම විනෝදයට වගේ බොරු කියනවා. රට වෙනුවෙන් බොරු කියනවා නේද? බලය වෙනුවෙන් බොරු කියනවාද? රට වෙනුවෙන් බොරු කියනවාද? අපි දන්නේ නැහැ කොහොම හරි බොරු තමයි දැනට පවසන්නේ. ඔව් දේශපාලන සංස්කෘතිය වෙනස් කරලා තියෙන්නේ. බොරුවෙන්මයි වෙනස් කරලා තිබෙන්නේ. මෙහෙම බොරු කිව්වේ නැහැ පැවති එක රජයක්වත්. ඉතින් ඒක නිසා ඒ පිළිබඳවත් මතක් කරන්න අවශ්‍යයි. දැන් නලින්ද ජයතිස්ස තව කියනවා විපක්ෂයට කියන්න තියෙන ඕක විතරනේ මේ බොරු කියන විතරයි කියන්න තියෙන වෙන කියන්න කිසිවක් නැහැ. වෙන කියන්න කිසිවක් නැහැ. කරපු දෙයක් නැහැනේ කියන්න. කරපු දෙයක් නැහැ. රට වෙනුවෙන් කරපු දෙයක් නැහැනේ කියන්න. අර කිවිසුම් වගේක් අස්සම් කළා. ඒ කිවිසුම් දැන් සාමාන්‍යයෙන් කිවිසුමක් ඒ කාලේ අස්සම් කළා නම් පාර්ලිමේන්තුවට ඒ අස්සම් කරපු කිවිසුම පාර්ලිමේන්තුවට දැම්මේ නැත්නම් නැට්ට උස්සගෙන ഘോഷණවල හිටපු කණ්ඩායම කවුද කියලා ඔබ දන්නවා. ඉතින් ඒ කණ්ඩායම මාත කියනවා මේවා එහෙම ජනතාව දැනගත යුතු දේවල් නෙමෙයි. නැත්තම් මේවාගේ අමුතුවෙන් ඉදිරිපත් කරන්න දෙයක් නැහැ. මේ ආදි වශයෙන් පාර්ලිමේන්තුවට දාන්න දෙයක් නැහැ. ඔන්න ඔය ආදි වශයෙන් කොහොමද මේ වෙනකම් පාර්ලිමේන්තුවට දාලා නැහැ. ඒ කිවිසුම් හතම ඉන්දියාව එක්ක අස්සම් කරපු. ඉතින් විපක්ෂයට කියන්න තියෙන්නේ ඕකනේ කියලා ඒ ලබු කරනවා. හැල්ලු කරනවා. තාමත් මේ මම් පොර කියාගෙන මහාන් තත්ත්වකම ඔළුවට දාගෙන ඉන්නේ. අපි වෙන වැරදි නෑ. අපි ඕක තමයි වැරද්දකට තියෙන්නේ. විපක්ෂයට කියන්න අල්ල ගන්න තියෙන්නේ ඕක විතරයි. ඉතින් විපක්ෂයට අල්ල ගන්න තියෙන්නේ ඕක විතරයි කියලා කියන්නේ වැඩක් කරපු දෙයක් නෑනේ. රට වෙනුවෙන් කරපු දෙයක් නෑ. එහෙම කරා නම් අල්ල ගන්න තිබ්බා. කරා. මෙන්න මේ වගේ ප්‍රොජෙක්ට්ස් කරා. ඒ ප්‍රොජෙක්ට්ස් පාස් ද ෆේල්ද කියලා ඔබම තීරණය කරන්න. ක්ලීන් ශ්‍රී ලංකා. ක්ලීන් ශ්‍රී ලංකා පටන් ගත්තා ලත්තැනම ලොප්පුවා. රිලව් සංගණනය කළා අදටත් වාර්තා නැහැ. දළදා ප්‍රදර්ශනයක් පැවැත්වුවා සම්පූර්ණයෙන්ම ෆේල්. මැනේජ්මන්ට් එක නිල්. ඉතින් ඔය ආදී වශයෙන් දැන් වාහන පිළිබඳව කතා කළා. එකපාරක් වාහන විකුණනවා කියලා කිව්වා. අති සුභෝගභෝගී වාහන. ඒවම අදට පදත් පාවිච්චි කරනවා. නිල නිවාස භාවිත කරනවා. මන්තිවරක්ට සත කපනවා කිව්වා. පඩි ගන්න නැහැ කිව්වා. ඒ සියල්ලම අද සිද්ධ වෙනවා. වාහන පිළිබඳව අර මම කලින් කතා කරා වගේ ආනයනකරුවන් දැන් මැසිවිලි නගනවා වාහන විකිණෙන්නේ නැහැ කියලා. විකිණෙන්නේ නැත්තේ අධික මිල නිසා. අධික මිල නිසා තමයි විකිණෙන්නේ නැත්තේ. ලක්ෂ 12ට විට්ස් නැහැ කොහෙවත් හොයන්න. රෝදය මේ ටයර් එකක්වත් ගන්න හම්බෙන්නේ නැති ෂේප් එකක් තියෙන්නේ. තව දෙයක් මතක් කරන්න අවශ්‍යයි. මේ පිටරට ජීවත් වෙන ධනේශ්වර රටවල් වල සේවය කරන ශ්‍රී ලාංකිකයින් පවසනවා මේ වගේ අපිට මේ වගේ රටවල් තමයි අපිට අවශ්‍ය. අපේ රටත් මේ තත්ත්වයට ගේන්න ඕනේ මේ ආදී වශයෙන්. ඉතින් සමාජවාදය විශ්වාස කරලා මේ ආණ්ඩුව පත් කරගෙන වුන්ම දැන් රට ධනවත් කරන්න කියලා කියනවා. සමාජවාදීන් ධනේශ්වර පන්තියට අකමැති. ඉතින් කවදාවත් රටක් ධනවත් කරයිද කියන සැකය අප තුල තිබෙනවා. ඒ පිළිබඳවත් ඒ
පිරිසට මතක් කළ යුතුයි. ඉතින් අපිත් ආසයි රට ඒ වගේ අපේ රටත් ඒ වගේ පත් වෙනවා නම් ඉතින් ටිකෙන් ටික ආසියාවේ ආශ්චර්ය බවට පත් වෙමින් තිබුණු රටක් තමයි දැන් මේ එකපාරටම එන හිටියේ. ඒකට විවිධ හේතු බලපෑවා. කොරෝනා පැන්ඩමික් ආවා. ඒ අතරේ තව දේවල් බලපෑවා. ඒ සඳහා මොවුන් කරපු ප්‍රොජෙක්ට් සේරම ෆේල් වෙනකොට අර සාර්ථකව කරපු ප්‍රොජෙක්ට්ස් වල කකුලෙන් ඇද්දේ මේ පිරිසම තමයි කියලා මතක් කරන්න ඕනේ. මේ කරන්න මොකක් හෝ දෙයක් පටන් ගත්තොත් අනිවාර්යෙන්ම උද්ඝෝෂණ වැඩ වර්ජන කරලා කකුලෙන් අදිනවාමයි එක ඔබට මතක ඇති. ඔබේ හෘද සාක්ෂියට කතා කරන්න, තට්ටු කරලා අහන්න. ඒක තමයි සිද්ධ වුණේ. ඉතින් කොහොම වුණත් දැන් බොරුවෙන් උපන්න ආණ්ඩුවක් බවට පත් වෙලා තිබෙනවා. මේ බොරුවෙන් උපන් කොට්ටාච්චි වගේ පිරිස් දැන් හැදබාන බේකල් බලනකොට බේකල් දිහා බලනකොට මඩ ගහන්න විවේචනය කරන්න සාධාරණ විදියට හිටපු පැවති රජවල් විවේචනය කරන්න පුළුවන් සාධාරණ විදියට ඔවුන්ගේ වැරදි සොයා බලලා ඒවා ජනතාවට ඉදිරිපත් කරලා මෙන්න මේ වගේ දේවල් කරලා තියෙනවා. නමුත් දැන් මේ කියන දේවල් සේරම බොරු. ඒ පිළිබඳව දැන් හොරු කියන සංකල්පයත් අපිට බොරුවක් කියලා තමයි හිතා ගන්නට සිද්ධ වෙලා තිබෙන්නේ. ජනතාව තුලින්ම ඒ පිළිබඳව මත පළ වෙනවා. ඒක තමයි ඇත්ත. මොකද තාම අල්ලපු හොරෙක් නෑ මේ කිව්වා වගේ හොරු ඇල්ලුවා නම් මේ වෙනින්ට නේද? මොකද සාක්ෂි සාධක සියල්ලම ෆයිල් වල දාගෙන හිටියේ. අය ඇදෙන්න දිගු කල් ඇදෙන්න හේතු නැහැ. සාක්ෂි සාධක තියෙනවා නම් ඇදෙන්නේ නැහැ නේ නඩුව. ඒක නිසා කෙටි කාලයක් ඇතුළත නීතිය ක්‍රියාත්මක කරන්න හැකියාව තිබෙනවා. නමුත් මේ දේවල් එකක්වත් සිද්ධ වෙන්නේ නැහැ. ඔබට හැකියාව තිබෙනවා වර්තමාන ආණ්ඩුව පිළිබඳව මතයක් පළ කරන්නට පහලින් කමෙන්ට් එකක් හරහා. ඉතින් ටොක් ඉදිනේ සරහා තවත් වැඩසටහනකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා අපට ජය.